ලේඩිස් ඔක්කොම මේ ඩ්‍රෙසින් එයා කටින් හැමදේම මේ අයිතිවසල්ලා
අනේ අම්මේ මොනවා මොන වෙන්නේ කොහෙද ගියා නම් මේ නේද රංජන් මහත්තයා කොහෙද යනවා මම හිතියේ මෙහෙම ඉස්සලම පල්ලන්සේර දැම්මා අර ගමේ මේ මොකද්ද ඒක දනුවම් මේක මේ 14 days මේ ක්වරන්ටයින් ටයිම් නේ ආ ඊට පස්සේ අමුණු ගොල පැලස්සේ ඊපස්සේ ආයෙ මේ මේ කොරබ ආයෙ ගෑන් සැලුන් එකේ නම මොකද්ද සැලුන් සැලුන් ක්ලියෝපැට්‍රා ඉතින් මේ ඒවත් එක්ක මේක ඩිවලොප් කරනවා කොමන් නම්බර් 1 තියාගන්නවා ඒක කියන්නේ සාමාන්‍ය කොළඹ කියලා කියන්න බෑ ඒ කිරිපත් වල ඔය ඉස්සින්නම් මේ රේන්ජ් එකේ ඉන්න කට්ටිය ඔක්කොම මෙහෙට එන විදිහට අපි හදනවා ඉතින් මොකද නෑ මේ ඒ ක්වොලිටි එක තියාගන්න ඔව් ඒ ක්වොලිටි එක අපි මෙහෙම මේක අපි එක පාරක් නේ 10ක් 20ක් කපන්න අපි ප්ලෑන් එක ගන්න නෑ ඔව් දෙකක් කැපුවා හරියට ක්වොලිටි එක කපන්න ගන්න අපි හරියට මේ අපි එක පාර 80 දෙනෙක් ඉන්නවා දැන් අපි 7 දෙනෙක් ඉන්නවා මේක ලොකම මේ මේ අපේ වයිෆ් ඉගෙන ගත්තේ අවුරුදු 9කට ගන්න. එයා තමයි මේ මීරිගම ඉන්න යූත් එකේ ගාමණි කමණි මිස්. එයා මේ සේගෙන කටින් ගිහුවක් කමන්නේ නැහැ නේද? කමණි. කමණි මිස්. ආ කමණි මිස්. අර ෆොටෝ එකේ ගියන් සාරිය. ඉති ගම්පහ යූත් එකේ. ආ සෝරි මීරිගම යූත් එකේ. මීරිගම. එයා තමයි අවුරුදු 20ක් දැන් මේ සර්විස් එක. සර්විස් එක. මේ සබ්ජෙක්ට් එක. ෂොට්. එයා අවුරුදු 9කට ගන්න තමයි එයාගෙන් එන්විජි ලෙවල් 4 එක කම්ප්ලීට් වෙන්නේ. ආ. එතකොට එයා ගා එයා රෙකමන්ඩ් කරපු කට්ටිය තමයි ගොඩක් security system engineer kiyala. මට බයිල් එක දිගටම බලන්න තියෙනවා. මම මේ security කියන්නේ. ඉතින් ඉතින් අපි ලබනවා. ඒගොල්ලෝගේ security එක කියලා කියන්නේ number 1. security එක තමයි ඒගොල්ලෝ හැමදේම drive කරන්නේ. ඒක නේ ඒ ඉංග්‍රීස් එකේ වටේම රටවල යුද්ධ තියෙනවා. Dubai කවදාවත් bomb එකක් දාන්නේ නැහැ. ඒක Dubai ඒ වගේ තුනෝසි විවරයිනේ ඉතින්. Dubai Sheikh Mohammed මේ තනියම වහනේ ළමයි යන්නේ. ඕ බය නැහැ නේ. මොකුත් නැහැ මේ. ගන්න. සාමාන්‍යයෙන් පාර ජීදෙර මිනිහා වටේම ඉස්මුල්ලාද හැමදේම බයික් කරා. මේ ෂේක් මොහොමඩ්ගේ බයිල් විතරක් නේ මං හිතන්නේ ලෝකෙම පුංචියක් සත්තු. නැත්තම් යන්න බැහැ නේද ඔයගොල්ලන්ට පාරේ. පටහැන්නේ මෙම් ගිනා. ගිනා. අපි දාරිය කටියලා. දැන් මේක දැම්ම නම් ඉවරයි මේ දැම්ම සර්ප්‍රයිස් එක දෙන්නම් මිනිහ. Amazon එකේ සර්ච් කරා තේ මේකේ රොමඩු ගන්නවා Dubai.
මේකටම ඩුබායි වල තියෙන සිකියුරිටි ඔක්කොම මේ කන්ට්‍රෝල් කරන්නේ සිරා කියන කෙනෙක්. සිරා කියන එකේ ගවර්න්මන්ට් එකේ. ඒ කියන්නේ මට ඩුබායි වල ප්‍රොජෙක්ට් ඕන එකක් කරන්න මේ කෙනෙක් ටික තියෙනවා. ඒක තමයි. කන්ට්‍රෝල් බෝඩ් ඩුබායි. අර වතුර වැටුනේ එයා ගන්න එන ගිලද ජය වේයි මයි මාසි වාසුනේ අපේ වාන අවදලේ වන්න